දළදා වහන්සේ ශ්‍රී ලංකාවට එවූ බවයි දළදා ඉතිහාසයේ සඳහන් වන්නේ. ඒ නිසා අදට අත ලෝක සදහවතුන්ගේ වන්දනාවට පාත්‍ර වුණු අති උත්තම සිද්ධාස්ථානයක් ලෙස වගේම ජීවමාන බුදුන් වහන්සේ ලෙස සලකන්නට දළදා වහන්සේ හේතුපාදක කරගෙන තිබෙනවා. ඒකී දළදා වහන්සේ වැඳ පුදා ගන්න එතරින් පැමිණෙන බොහෝ රාජ්‍ය නායකයින් උත්සාහ කරන්නේ ඒ නිසායි. ලොව පහළ වුණු ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රූවරයාණන් වහන්සේ අතර දළදා වහන්සේ ජීවමාන බුදුරජාණන් වහන්සේ ලෙස සලකන නිසා ඒ සෑම රාජ්‍ය නායකයෙකුම Tamanගේ රාජ්‍ය චාරිකාව තුළ යම් කාල පරාසයක් දළදා වහන්සේ වැඳ පුදා ගන්නට වෙන් කරනු ලබනවා. ඒ බලාපොරොත්තු අපේක්ෂාව ඇතිවයි ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මැතිතුමා ලෝක බෞද්ධ මහා සමුළුවට සහභාගී වීමෙන් අනතුරුව එක්සත් ජාතීන්ගේ වෙසක් දින සමරුමට සහභාගී වීමෙන් අනතුරුව දළදා වහන්සේ වැඳ පුදා ගන්න මේ ඓතිහාසික පුණ්‍යවන්ත භූමියට දැන් සැපත් වන්නේ. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන් ප්‍රමුඛ කරගෙන නරේන්ද්‍ර මෝදි මැතිතුමන් දැන් දළදා මාලිගයට පැමිණෙන ආකාරය දැක බලා ගන්නට අපට පුළුවන්. වර්ෂා සහිත කාලගුණයක් පැවතුනද එතුමන් සිය රාජ්‍ය චාරිකාවේදී මේ සුවිශේෂී කාර්යභාරය සඳහා கால වේලාව වෙන් කරගනු ලැබුවා. இந்திய பாரத தேசத்தின் கௌரவ பிரதமருடைய வருகையை இப்பொழுது நீங்கள் திரையில் காணக்கூடியதாக இருக்கும். கடுமழை இடைவிடாமல் பொழிவதை நாங்கள் காணுகின்றோம். இருப்பினும் கூட பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களை இலங்கை ஜனநாயக சோசலிச குடியரசின் அதை மேதகு ஜனாதிபதி மைத்ரிபால சிறிசேன அவர்கள் இப்பொழுது அழைத்து வருவதை நாங்கள் காணக்கூடியதாக இருக்கின்றது. இங்கே இடம்பெறுகின்ற சமய வழிபாடுகளை தொடர்ந்து கண்டிய நடனத்துக்கான விசேட நிறுவனத்துக்குரிய அடிக்கல் நாட்டு நிகழ்விலே இந்திய பிரதமர் நரேந்திர மோடி அவர்கள் பங்கேற்பார்கள். We are now witnessing the Prime Minister of India, Narendra Modi, together with the President, His Excellency Maithripala Sirisena, entering the Temple of Truth. Despite the heavy showers here in Kandy, both the President and the Prime Minister has decided to go ahead with the scheduled plans in visiting and worshipping the Temple of Truth, which brings a significance and a historical significance to Mother Sri Lanka. දළදා මැදුරේ ප්‍රධාන වාහල්ක ඩබිය සිටි දියවන් නිලමේ ප්‍රදීප් නිලංග දෑල මැතිතුමන් විසින් ඉන්දියා අග්‍රාමාත්‍යවරයා පිළිගැනීමෙන් අනතුරුව දැන් දළදා වහන්සේ වැඳ පුදා ගැනීම සඳහායි එතුමන් ඇතුළු පිරිවර ගමන් කරනු ලබන්නේ. ඓතිහාසික දළදා මාලිගාව සියවස් ගණනාවක් මුළුල්ලෙහි මේ රටේ රාජ්‍යත්වයේ සංකේත ලෙස බුදුන් වහන්සේම රාජ්‍ය නායකයන් සලකනු ලැබුවා. ඒ නිසා ශ්‍රී ලංකා ද්වීපයට දළදා වහන්සේ ලැබුණු දා සිටම දළදා වහන්සේ රැක ගැනීම රාජ්‍ය රැක ගැනීම කොට උතුම්ව සලකන්නයි අපේ රටේ සියලු රාජ්‍ය නායකයන් කටයුතු සම්පාදනය කළේ. ඒ ගමන් මඟ තුල අදටත් අභිමානයක් මේ ඓතිහාසික පුණ්‍යවන්ත භූමියට හිමිව තිබෙනවා. ඒ නිසා ශ්‍රී ලංකා වාසී බුදුන් වහන්සේගේ පමණක් නොවේ මුළු මහත් ශ්‍රී ලංකා වාසී අප හැම දෙනාගේම මුළු මහත් ලෝකවාසී ජනතාවගේම උතුම් වන්දනාවට පාත්‍ර වුණු සදහැති ස්ථාන අතර දළදා මාලිගයට හිමිවන්නේ අතිශය සුවිශේෂී ස්ථානයක්. දැන් දළදා මාලිගාවේ එවිසි මණ්ඩපය කරා ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මැතිතුමා ගමන් ගන්නා අයුරු අපිට දැක බලා ගන්නට පුළුවන්. ගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාද සමග ඉන් අනතුරුව ඉහළ මාලේ වැඩවෙසෙන උතුම් දළදා වහන්සේට මල් පූජා කොට දළදා වන්දනාව සිදු කරන්නට இந்தியா அக்ராமாத்திவரையா சா ஜனாதிபதிතුමා බලාපොරොත්තු වෙනවා. இலங்கைக்கு வருகை தந்துள்ள பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களும் அதேபோல இலங்கை நாட்டின் அதிமேதகு ஜனாதிபதி மைத்ரிபால சிறிசேன அவர்களும் புத்தரின் புனித தந்த தாதுவை வணங்குவதற்காக இப்பொழுது ஸ்ரீ தளதா மாளிகைக்கு உள்ளே சென்றுள்ளார்கள். உங்களுக்கு தெரிந்திருக்கும் 1595 ஆண்டு காலப்பகுதியில் முதலாம் விமல தர்ம சூரியன் என்ற மன்னனால் நிர்மாணிக்கப்பட்ட ஆலயமே இந்த ஸ்ரீ தளதா மாளிகை. அன்றைய கண்டிய ராஜ்யத்தின் தலைநகராக விளங்கிய கண்டியில் இந்த ராஜ்யத்தை ஆண்ட மன்னர்கள் அவர்களுடைய அரண்மனை வளாகத்தில் அமைத்த ஆலயமாக இந்த ஸ்ரீ தளதா மாளிகை அமைந்திருக்கின்றது.
4ஆம் நூற்றாண்டில் பாரதத்திலிருந்து புத்தருடைய புனித தந்த தாது இலங்கைக்கு கொண்டு வரப்பட்டது. அன்றிலிருந்து இன்று வரையிலும் உள்நாட்டு மக்களாலும் அதேபோல வெளிநாட்டு மக்களாலும் புனித இடமாக வணங்கப்பட்டு போற்றப்படுகின்ற பூமியாக ஸ்ரீ தலதா மாளிகை விளங்குகின்றது. மலையை வேண்டி நின்ற கண்டிய மக்கள் 3ஆம் நூற்றாண்டிலிருந்து இறைவனை வழிபடுவதற்காக பெரகர என்று சொல்லப்படுகின்ற இறை வணக்கத்துக்குரிய ஒரு வழிபாட்டு முறையில் அவர்கள் ஈடுபட்டார்கள். அது பின்னாட்களில் மெல்ல மெல்லமாக 4ஆம் நூற்றாண்டில் இலங்கைக்கு புனித தந்ததானது கொண்டு வரப்பட்டதை தொடர்ந்து எசல பெரகராவாக அது உருவெடுத்தது. You're now witnessing both the President and the Prime Minister of India worshipping the sacred tooth relic, which is to be the left tooth of the Lord Gautama Buddha, and which has been placed here in Sri Lanka with the arrival of Hema and Prince Dantakumara, who brought the tooth relic to our country. And since then, it has been traveling around the country with all kings who ruled the country at that time, who had this tooth relic in their kingdoms. And finally, it has arrived here in the Kandy district, where the Kandy kingdom, the upcountry kingdom, was held 223 years ago. මහනුවර රාජධානිය ආරම්භ වන්නේ වර්ෂ 1592 1815 දක්වා මේ මහනුවර රාජධානිය සුරැකිව පවත්වා ගැනීමේදී දළදා වහන්සේ රැක ගැනීම අරබයාත් මහනුවර රාජධානියේ රජ පැමිණි බොහෝ රජවරුන් කටයුතු සම්පාදනය කළා. අපි මේ රැඳී සිටින භූමිය නොයසේ නම් දළදා මාලිගා පරිශ්‍රය පළමු විමල ධර්ම සූර්ය රජුගේ රාජමාලිගයේ පැවති ස්ථානය. මහනුවර රාජධානිය ලෙස එතුමන් මේ භූමියේ පාලනය පහර ගන්නා විට ඉදිකළ මාලිගය පසුකාලීනව යටත් විජිත යුගයන්හි විනාශයට පත්වුණු බව ඉතිහාසය සඳහන් වන්නේ. ඉන් පසුව වීර පරාක්‍රම නරේන්ද්‍රසිංහ රජතුමා මේ භූමිය ආශ්‍රිතව දළදා වහන්සේ වෙනුවෙන් විශේෂ මන්දිර කීපයක් ඉදිකොට දළදා වහන්සේගේ සුරක්ෂිත භාව සඳහා කටයුතු කළ බව ඉතිහාසය සඳහන් වෙනවා. මහනුවර දළදා ඉතිහාසය හා සමග ලියවුණු ඒ බොහෝ තොරතුරු අතර විශේෂයෙන්ම අප සඳහන් කළ යුතුයි. ඉන් අනතුරුව මහනුවර රාජධානියේ අවසන් රජු වන ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා දළදා මාලිගයේ ඔබ මේ දකින පත්තිරිප්පුව නිර්මාණය කළ බව මහනුවර දළදා ඉතිහාසය සඳහන් වෙනවා. ඒ සියලු රජවරුන් දළදා වහන්සේට වැඩ සිටින්න උචිත ස්ථානය ලෙස මේ ස්ථානය තෝරාගෙන වැඳුම් පිදුම් කරමින් වාර්ෂිකව ආවතේව සිදු කරමින් මහා පෙරහැර මංගල්‍ය පවත්වමින් ඒ වගේම වර්ෂයක් පුරා පවත්වන අලුත් සහල් මංගල්‍ය, කාර්තික මංගල්‍ය, නානුමුර මංගල්‍ය ආදී වශයෙන් විවිධ තේවාවන් සිදු කරමින් මේ දළදා වහන්සේ රැකගන්න ආගමානුකූල පරිසරයක් නිර්මාණය කරන්න කටයුතු සම්පාදනය කළා. එදා මෙදා තුර ශ්‍රී ලංකාවේ රජ පැමිණි බොහෝ සිංහල රජවරුන් සේම නායකර් වංශික ಭಾರತයෙන් පැමිණි බොහෝ රජවරුන් පවා දළදා වහන්සේ රැක ගැනීම උතුම් කාර්යයක් ලෙස සැලකූ නිසා දළදා වහන්සේ වෙනුවෙන් සියලු ආවතේව සිදු කරමින් දළදාව රැකගන්න ජීවිත පරිත්‍යාගයෙන් යුතුව කටයුතු සම්පාදනය කළා. පසු කාලීනව යටත් විජිතයක් බවට ශ්‍රී ලංකාව පත්වුණු තැනේදී පවා එකී විදේශිකයන් පවා දළදා වහන්සේ ආරක්ෂා කර ගැනීම සඳහා ගෞරවනීය මහානායක ස්වාමින් වහන්සේ ප්‍රමුඛ ගෞරවනීය ස්වාමින් වහන්සේලා පෙරදරි කර ගනිමින් විවිධ නීති රීති සමුදායක් පැනවූ බව මහනුවර ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ සහ ගෞරවයට වන්දනාවට පාත්‍ර වුණු මේ ඓතිහාසික පුණ්‍ය භූමිය වැඳ පුදා ගැනීම සඳහායි ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මැතිතුමා මීට මොහොතකට පෙර ආතුව මේ පුණ්‍යවන්ත භූමියට සම්ප්‍රාප්ත වුණේ. அந்நியர்களால் நம் நாட்டை கைப்பற்ற முயன்ற வேளையில் அவர்களால் இலகுவில் கைப்பற்ற முடியாமல் போன ராஜ்யமாக கண்டிய ராஜ்யம் திகழ்கின்றது. அதற்கு காரணம் கண்டி இயற்கையினுடைய அமைவுதான். இயற்கை அன்னை மிகவும் எழில் கொஞ்சுகின்ற வகையிலே இந்த அமைவை நமக்கு வழங்கியிருப்பதை நாங்கள் காணக்கூடியதாக இருக்கின்றது. அந்த வகையிலே நீர்வளமும் இயற்கை வளமும் மிகவும் செறிந்து காணப்படுகின்ற கண்டிய ராஜ்யத்தில் புத்தருடைய புனித தந்தத்தாது அமைக்கப்பட்டிருக்கின்ற ஸ்ரீ தலதா மாளிகை மிகவும் புனித இடமாக கருதப்படுகின்றது. இப்பொழுது அங்கே உள்ளே நீங்கள் திரையில் காணக்கூடியதாக இருக்கும் மிகவும் அழகான வர்ணங்களால் பூசப்பட்ட அலங்காரங்கள், சுவர் ஓவியங்கள், அதே போல பல சிற்ப நுட்பங்கள், கலை அம்சங்கள் இந்த ஸ்ரீ தலதா மாளிகைக்கு உள்ளே அங்கே அமைக்கப்பட்டிருப்பதை காணக்கூடியதாக இருக்கின்றது. இப்பொழுது ஸ்ரீ தலதா மாளிகைக்குள்ளே
விசேட பூஜை வழிபாடுகள் இடம்பெறுகின்றன. இந்த பூஜை வழிபாடுகளில் பாரத தேசத்தின் கௌரவ பிரதமரும் நம்முடைய நாட்டின் அது மீது ஜனாதிபதி அவர்களும் இன்னும் ஏனைய பிரமுகர்களும் கலந்து கொள்வதை நாங்கள் காணக்கூடியதாக இருக்கும். உங்களுக்கு தெரிந்திருக்கும், இந்த நம்முடைய நாட்டிலே இலங்கை பொறுத்த மட்டிலே முக்கிய பீடங்களாக பௌத்த பீடங்களாக கருதப்படுகின்ற அஸ்கிரிய மற்றும் மல்வத்து பீடங்களுடைய அந்த பீடாதிபதிகள் ஆண்டுக்கொரு முறை சுழற்சியாக இந்த ஸ்ரீ தலதா மாளிகையினுடைய பூஜை வழிபாடுகளை அவர்கள் பொறுப்பேற்பார்கள். அந்த வகையிலே தினந்தோறும் காலை மதியம் மாலை என 3 வேளை பூஜைகள் இடம்பெறும். குறிப்பாக புதன்கிழமை வாசனை பூக்களாலும் அதே போல மூலிகை திரவங்களாலும் புனிதருடைய புத்தருடைய புனித தந்த தாது அபிஷேகம் செய்யப்பட்டு அந்த நீர் மக்களுக்கு வழங்கப்படும் என்பதையும் இந்த வழியில் நாங்கள் நினைவுபடுத்துகின்றோம். Well, as I mentioned, 223 years of ruling in the Kandy kingdom. The first king to have the Dalada Maliga built was King Vimala Surendra I, and then obviously with the ruins the entire kingdom was demolished, and then the current kingdom or the Dalada Maliga was rebuilt by Sri Veera Parakrama Narendra Singha, the king, and then further on the Sri Vikrama Raja Singha, the final king of Sri Lanka, went on to build the Padiripur, which is now being a talked about topic in the entire country and around the world. And as all you know, for every Buddhist, this sacred tooth relic is a precious privilege and honor for all Sri Lankans. And not only it's been a highlight among the Sri Lankans in the country, it's also been a focus point for all tourists who enter this country. And now we're seeing the visuals of the entrance where the Prime Minister of India and the President of Sri Lanka went through with the Theravada Nilame of Kandy, and we will also meet the two incumbents of the Malvatu and Askiriya chapters in his short visit to the country, where he also is celebrating the United Nations Day of Vesak celebrations, which was commemorated earlier this morning at the BMICH. This is what we are seeing, the inside of the temple of Tooth, the Dalada Maligawa, or the better known, where all kings have made sure that they take care of the sacred tooth relic. And not only the kings that rule the country, but even the current leaders have made it a point to show that how important this tooth relic is to our country. And with every significant moment that they need to honor, they've honored the tooth temple of tooth and the tooth relic in Sri Lanka. And with the conclusion of the Asala Perahara, which happens in August, the tooth relic is shown to the public during that period. And it's once again a privilege for Sri Lanka to have this type of a tooth relic. ශ්‍රී ලාංකික බෞද්ධ ජනතාවට බොහෝ අවස්ථාවල පිහිටට සිටි ස්ථානයක් විදිහටයි දළදා වහන්සේ පිළිබඳව බෞද්ධයන්ගේ තියෙන විශ්වාසය. විශේෂයෙන්ම අලුත්සහල් මංගල්‍ය පවත්වන්න අපේ රටේ ජනතාව දළදා වහන්සේ තෝරා බේරා ගන්නෙත් ඒ සඳහායි. තමන්ගේ අස්වැන්නේ පළමු භාග්‍ය ශ්‍රී මහ බෝධීන් වහන්සේටත් ජීවමාන බුදුරජාණන් වහන්සේ ලෙස දළදා වහන්සේට පූජා කරන්නත් ශ්‍රී ලාංකිකයන් කටයුතු කරන්නේ ඒ උතුම් හැඟීම ඔවුන් තුළ පවතින නිසායි. එනිසා අතීතයේ සිටම විවිධ වූ ජන ජීවිතයේ යම් යම් සිදුවීම් වලදී දළදා වහන්සේ වැඳ පුදා ගන්න හැමදෙනාම කටයුතු කරන ආකාරය සාමාන්‍ය එදිනෙදා ජීවිතයේ දකින්නට ලැබෙන අතිශය වැදගත් කාර්යභාරයක්. අලුත උපන් පුංචි දරු පැටියෙක් පවා දළදා වහන්සේට පූජා කරන එක, දළදා වහන්සේ සමීපයට රැගෙන එන එක උඩරට වැසියන්ගේ පුරුද්දක් බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා හැම ශ්‍රී ලාංකිකයෙකුටම තමන්ගේ ජීවිතයේ අස්වැසිල්ලක් සලසාලන ජීවමාන බුදුරජාණන් වහන්සේ ලෙස අපි කවුරුත් වන්දනාමාන කරන අතිශය පාරිශුද්ධ ස්ථානයක් විදිහට දළදා වහන්සේ පිළිබඳව අපි කොයිතරම් සඳහන් කළත් ඒ පිළිබඳව ඔබට අටුවාටිය කන්න නැතුව පැහැදිලි කරගන්නට පුළුවන්. ඒ තරමටම දළදා වහන්සේ පිළිබඳව ඔබ තුල පවතින විශ්වාසය ඉතාම ගෞරවනීයයි. අප පමණක් නොවේ, ලෝකයේ විවිධ රටවලින් පැමිණෙන ඕනෑම විදේශිකයෙක් පවා දළදා වහන්සේ දැක වැඳ පුදා ගන්න, පහන් සංවේග ඇති කරගන්න, මහනුවරට පැමිණෙන ආකාරය දැක බලා ගන්නට අපට පුළුවන්කමක් ලැබෙනවා. ඒ අනුව යමින් ශ්‍රී ලංකාවට මේ වන විටත් පැමිණ සිටින එක්සත් ජාතීන්ගේ වෙසක් දින සමරුම සඳහා සහභාගී වීමෙන් බලාපොරොත්තු ඇතුව පැමිණි විදේශිකයන් 400ක පමණ වූ නියෝජිත පිරිසත් හෙට දවසේ උතුම් දළදා වහන්සේ වැඳ පුදා ගැනීමට නියමිතව තිබෙනවා. ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මැතිතුමා මේ ජාත්‍යන්තර වෙසක් දින සමරුම් උත්සවයේ සමාරම්භක උත්සවය සඳහා අද ප්‍රධාන ආරාධිතයා ලෙස සහභාගී වුණා. ඉන් අනතුරු හැටන් කොටකල ප්‍රදේශයේ පැවැත්වුණු විශේෂ
පොදු පහසුකම් ජනතා හිතට පත් කිරීමේ කාර්යභාරයට සහ ජන හමුවට එක්වීමෙන් අනතුරුවයි මහනුවරට පැමිණ දළදා වහන්සේ වැඳ පුදා ගැනීම සඳහා මේ වන විට එක්ව සිටින්නේ. ඉන් අනතුරුව දළදා මාලිගාව තුළදී තවත් කාර්යභාරයන් කිහිපයක් ඉන්දියාග්‍රා අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් සිදු කිරීමට නියමිතයි. විශේෂයෙන්ම එහි අමුත්තන්ගේ සමරු පොතෙහි විශේෂ සටහනක් තබන ඉන්දියාග්‍රා අමාත්‍යවරයා ගරු ජනාධිපතිතුමා එවැගේම දියවඩ නිලමේතුමන් ඇතුළු මෙහි ඉන්න ප්‍රභූවරුන් කිහිප දෙනෙකු සමග සාකච්ඡා කරන්නටත් නියමිතව තිබෙනවා. ඉන් අනතුරුව ඊටාම සුවිශේෂී කාර්යභාරයක් කරන්න නියමිතයි. දළදා මාලිගා පරිසරයේ පිහිටුවා තිබෙන කෞතුකාගාරයේ ඉන්දිය කෞතුකාගාර කොටසෙහි ශ්‍රී ලංකාව හා සම්බන්ධ සුවිශේෂී කාර්යභාරයක් කරන්න ඉන්දිය රජයේ මැදිහත් වීමෙන් මුලපිරීම කරන්න ඉන්දියාග්‍රා අමාත්‍යවරයා බලාපොරොත්තු වෙනවා. එනම් උඩරට නර්තන කලාව වෙනුවෙන් උඩරට නර්තන පීඨයක් ආරම්භ කිරීම සඳහා මුල්ගල තැබීමත් ඉන්දියාග්‍රා අමාත්‍යවරයාගේ සුරතින් තවත් මොහොතකින් දළදා මාලිගාව පරිශ්‍රයේදී සිදු කරන්න නියමිත බව මෙහිදී සඳහන් කරන්නට සතුටුයි. මේ සියලු කාර්යභාරයන් සිදු වෙන්නේ ඔබ දන්නවා ජාත්‍යන්තර වෙසක් දින සමරුම් උත්සවයට සමගාමීව. එය ඊටම උත්කර්ෂවත් ලෙස බොහෝ රාජ්‍ය වල පැමිණි බෞද්ධ එවැගේම අනිකුත් ආගම් නියෝජනය කරන එවැගේම විවිධ පාර්ශවයන්හි බොහෝ දෙනාගේ සහභාගීත්වය ඇතුව බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී අද උදෑසන සිදු වුණා. ඒ හෙට දිනේදීත් පවත්වන නියමිතයි බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී. අවසන් දිනේදී අනිද්දා දවසේදී එහි සමාප්ති උත්සවය පවත්වන්න නියමිත වැත්තේත් අප මේ රැඳී සිටින ඓතිහාසික භූමියේදී මහනුවර මහමළුවේදී එහි සමාප්ති උත්සවය නේපාල ජනාධිපතිවරියගේ ප්‍රධානත්වයෙන් පවත්වන්න කටයුතු සම්පාදනය කොට තිබෙනවා. සමාරම්භක අවස්ථාවට පැමිණි ඉන්දියාග්‍රා අමාත්‍යවරයායි දැන් උතුම් දළදා වහන්සේ වැඳ පුදා ගන්න දළදා මාලිගාවේ රැඳී සිටින්නේ. එතුමන් මීට පෙර ශ්‍රී ලංකාවට එක්වරක් පැමිණියා 2015 මාර්තු මාසයේදී. ඒ පැමිණි මොහොතේදීත් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වැඳ පුදා ගන්න ගිය අයුරු මගේ සියයට නැගෙනවා. උපතින් හින්දු භක්තිකයෙකුවත් එතුමන් තුල තිබෙන්නේ බෞද්ධ ආගමික නැඹුරුවක්. බුදුන් වහන්සේගේ දහම පිළිබඳව බොහෝ දේවල් හොයාගෙන යන ඒ ඔස්සේ තමන්ගේ පාලන තන්ත්‍රය පවත්වාගෙන යන්නට උත්සුක වන අග්‍රාමාත්‍යවරයෙකු ලෙස ඉන්දියාග්‍රා අමාත්‍යවරයා පිළිබඳව අපට හඳුන්වන්නට පුළුවන්. ඒ නිසා බුදුදහම පිළිබඳව එතුමන් ළඟ තිබෙන උවමනාව, කැපවීම, බුදුදහම පිළිබඳව එතුමන්ගේ තිබෙන හැදෑරීම මේ සියල්ල එක්තරා ලෙසකින් පිටිවහලක් බවට පත්වෙනවා අපේ රටේසේම ಭಾರತයේ පවතින බොහෝ බෞද්ධ ආගමික සිද්ධාස්ථාන සුරක්ෂිතව පවත්වාගෙන යාම සඳහා. ඒ නිසා බෞද්ධුන් වහන්සේ ඉපදුණු දේශය, බුදුන් වහන්සේගේ දහම හා සම්බන්ධව බුදුන් වහන්සේගේ ජීවිත කතාව හා සම්බන්ධව බොහෝ දෑ ලියවුණු ස්ථානය ಭಾರತ දේශයේ වර්තමාන අග්‍රාමාත්‍යවරයා අප රට සමග මේ සහසම්බන්ධකම් ගොඩනගා ගැනීම දුරාතීතයේ සිට පැවති දහස් ගණනක වර්ෂ ගණනක පැවති ඒ ඓතිහාසික මිතුදම ශක්තිමත් කරන තවත් එක්තරා පරිච්ඡේදයක් විදිහට හඳුන්වා දෙන්නට පුළුවන්. ඒ සියලු කාර්යභාරයන් මේ මොහොතේදී ඊටාම ගෞරවනීය ලෙස පූජනීය ලෙස උතුම් දළදා මැදුරේ දළදා සමිඳුන් අභියස සිදුවනවා ඇති. දළදා වහන්සේ වෙනුවෙන් මල් පූජා කොට ආගමික කතාවත් සිදු කිරීමයි දැන් සිදුවෙමින් පවතින්නේ දළදා මාලිගා පරිශ්‍රයේ. 1595 ஆண்டு கால பகுதிகளில் முதலாம் விமல தர்ம சூரியன் மன்னனால் கட்டப்பட்ட இந்த ஸ்ரீ தலதா மாளிகை பின்னாட்களில் கீர்த்தி ஸ்ரீ ராஜசிங்க மன்னனால் புனர் நிர்மாணம் செய்யப்பட்டது அல்லது மென்மேலும் மெருகூட்டப்பட்டது என்று சொன்னால் அது மிகையாகாது. நீங்கள் திரையில் காணக்கூடியதாக இருந்திருக்கும் ஸ்ரீ தலதா மாளிகையில் உள்ளே அமைந்திருக்கின்ற அந்த சிற்பங்கள், அதே போல உள்ளே இருக்கின்ற ரம்யமிகு அங்கே ஒவ்வொரு விடயத்தையுமே மிகவும் ரசித்து செய்தது போல அங்கே அனைத்து விடயங்களும் மிகவும் சிறந்த முறையிலே செய்யப்பட்டிருக்கும். அதுதான் இந்த ஸ்ரீ தலதா மாளிகைக்கே என்று உரித்தான தனித்துவம் என்று சொல்லலாம். அதே போல ஸ்ரீ தலதா மாளிகையை சுற்றிலும் இருக்கின்ற மிகவும் பலம் மிகு மதில், அத்தோடு அழகிய குளக்கரை, இவை அனைத்தையுமே நாங்கள் இந்த நேரத்தில் நினைப்படுத்தியாக்க வேண்டும். இந்தியாவிலிருந்து இலங்கைக்கு கொண்டு வரப்பட்டது புத்த மதம், இது நீங்கள் அறிந்த விடயம். அதே போலத்தான் இந்த ஸ்ரீ தலதா மாளிகை அமைத்த அந்த காலப்பகுதியிலும் இந்தியாவிலிருந்து பல கலைஞர்கள் அவர்களுடைய சிற்பங்களாக இங்கே உள்ளே நீங்கள் காணுகின்ற கலைவண்ணம் அமைந்திருக்கின்றது. புத்தருடைய புனித தந்த தாதுவை தரிசிக்க வருகின்ற மக்கள் பிரதி புதன்கிழமை தோறும் வாசனை பூக்களாலும் அதே போல மூலிகை நீரினாலும் அபிஷேகம் செய்யப்படுகின்ற புனித தந்த தாதுடைய நீரை இவர்கள் பருகுவது ஒரு வழக்கமாக காணப்படுகின்றது. புத்தருடைய அழகுமிகு சிலைகள் ஆங்காங்கே வைக்கப்பட்டு விசேட பூஜை வழிபாடுகள் இடம்பெறுகின்ற ஒரு முக்கிய இடமாக ஸ்ரீ தலதா மாளிகை அமைந்திருக்கின்றது. பல நூற்றாண்டு காலமாக பௌத்த மக்களாலும் அதே போல ஏனைய மக்களாலும் வணக்கத்துக்குரிய இடமாக காணப்படுகின்ற இந்த ஸ்ரீ தலதா மாளிகை உங்களுக்கு தெரிந்திருக்கும்.
பல போர்க்காலங்களிலும் கூட மிகவும் சிறந்த முறையில் பாதுகாக்கப்பட்ட வந்த ஒரு புனித இடமாக அமைந்திருக்கின்றது. இந்திய அல்லது பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்கள் இலங்கைக்கு கடந்த முறை 2015ஆம் ஆண்டு மார்ச் மாதம் நல்லாட்சியின் ஆரம்ப பகுதியிலே வருகை தந்த போது அனுராதபுரத்தில் அமைந்திருக்கின்ற ஸ்ரீ மகாபோதிக்கு விஜயம் செய்து அங்கே பூஜை வழிபாடுகளில் ஈடுபட்டார். அதனைத் தொடர்ந்து இம்முறை 2ஆம் முறை வருகை தந்த பொழுது கண்டியில் அமைந்திருக்கின்ற ஸ்ரீ தலதா மாளிகைக்கு வருகை தந்து அந்த புத்தருடைய தரிசனம் தனக்கு கிடைப்பது மிகப்பெரிய ஒரு பாக்கியமாக தான் கருதுவதாக தன்னுடைய ட்விட்டர் பக்கத்திலே தமிழ் மொழியிலும் அதே போல சிங்கள மொழியிலும் பதிவு செய்திருந்தது ஒரு விசேட அம்சமாக அமைந்திருந்தது. அதே போல இந்திய நிதியுதவியினூடாக பல நன்மைகள் இலங்கை மக்களுக்கு கிடைப்பதை நாங்கள் நிச்சயமாக இந்த நேரத்தில் நினைப்படுத்தி ஆக வேண்டும். அதே போல இந்தியாவின் தொப்புள்குடி மக்களான மலையக மக்களுக்கு மேலும் 10,000 வீடுகள் அமைப்பதாக நரேந்திர மோடி அவர்கள் இப்பொழுது கூறியிருக்கின்றார். அதே போல உங்களுக்கு தெரிந்திருக்கும் 1990 என்ற ஆம்புலன்ஸ் வண்டியினுடைய சேவையும் நாடு முழுவதும் விஸ்தரிக்கப்படும் எனவும் அவர் கூறியிருக்கின்றார். அதே போல இப்பொழுது ஸ்ரீ தலதா மாளிகையின் உள்ளே புனித தந்ததாது வைக்கப்பட்டிருக்கின்ற பகுதியிலே விசேட பூஜை வழிபாடுகள் அங்கே உள்ளே இடம்பெறுகின்றன. அந்த பூஜை வழிபாடுகளை தொடர்ந்து கண்டிய நடனத்துக்காக நிறுவப்படுகின்ற விசேட நிர்வாகத்தினுடைய அடிக்கல் நாட்டு நிகழ்வு இங்கே இடம்பெறும். கண்டிய ராஜ்யத்துக்கு மாத்திரம் உரித்தான கண்டிய நடனம் மிகவும் ஒரு விசேட தன்மைக்குரியது என்பதை நாங்கள் இந்த நேரத்தில் நினைப்படுத்தியாக வேண்டும். ஆகவே இந்த கண்டிய நடனத்தை வடத்திற்கு முகமாக கண்டிய நடனத்துக்கான நிர்வாகத்தினுடைய அடிக்கல் நாட்டும் நிகழ்வு பாரத தேசத்தின் கௌரவ பிரதமர் அவர்களினால் இன்னும் சொற்ப வேளையில் இடம்பெறும் என்பதையும் நாங்கள் உங்களுக்கு அறிய தருகின்றோம். அதே போல சர்வதேச பௌத்த அருங்காட்சியகம் இலங்கையிலே முதலாவதாக நிர்மாணிக்கப்பட்டிருக்கின்றது. அதாவது ஒவ்வொரு நாட்டினுடைய பௌத்த சின்னங்கள், புனித சின்னங்கள் இந்த சர்வதேச அருங்காட்சியகத்தில் வைக்கப்பட்டிருப்பது ஒரு முக்கிய விடயம். அந்த வகையிலே இன்றைய தினம் பாரத தேசத்தின் கௌரவ பிரதமர் அவர்களுடைய அடிக்கல் நாட்டும் நிகழ்வும் இந்த பகுதியிலே இடம்பெறும் என்பதையும் நாங்கள் இந்த வழியில் குறிப்பிட்டாக வேண்டும். Yes, we are witnessing the Prime Minister of India together with Didier Nilame and the President of Sri Lanka, His Excellency Maithripala Sirisena, who are worshipping the sacred tooth relic and the temple of tooth. And now going around witnessing the beautiful paintings and the sculptures that have been created inside this temple of tooth. And also this morning it was announced that Air India will have a direct flight from India from Varanasi to Colombo, which will commence very shortly. And also you're now seeing that the two leaders of the countries are about to sign the guest book on the arrival here at the Temple of Tooth. And in commemoration with the United Nations Day of Vesak celebrations, on his invitation by the Sri Lankan President, the Prime Minister has arrived in Sri Lanka and about to sign the visitor's book of the Temple of the Tooth. ඉන්දියා අග්‍රාමාත්‍යවරයා දළදා මාලිගාවේ විශේෂ ආරාධිත අමුත්තන්ගේ සමරු පුතෙහි සමරු සටහනක් තබන ආකාරය අපිට දැන් දක්ව බලා ගන්නට පුළුවන්. කොසල් ඔබ සඳහන් කළා වගේ අද උදෑසන පැවති එක්සත් ජාතීන්ගේ වෙසක් දින සමරු උත්සවයේදී ඉන්දියා අග්‍රාමාත්‍යවරයා කළ ප්‍රකාශය වරණාසිය සහ ශ්‍රී ලංකාව අතර ඍජු ගුවන් සේවාවක් ආරම්භ කිරීම සඳහා වූ අදහස ඉතාම වැදගත් කොට සලකන්නට පුළුවන්. වාර්ෂිකව විශාල පිරිසක් දඹදිව චාරිකාව සඳහා ශ්‍රී ලංකාවෙන් ඉන්දියාවට යන බව අපි හොඳින්ම දන්නා කරුණක්. ඒ සියලු දෙනා සඳහා අවශ්‍ය කරන පහසුකම් සලසන්න ඉන්දියා රජය විශේෂම අග්‍රාමාත්‍යවරයාගේ මඟ පෙන්වීම මත මැදිහත් වීම මත විශේෂ වැඩපිළිවෙළ ගණනාවක් මේ වන විටත් ක්‍රියාත්මක කොට තිබෙනවා. එහි එක් ප්‍රතිඵලයක් ලෙස වරණාසි දක්වා ඍජු ගුවන් ගමන් ආරම්භ කරන්න ගත් තීරණයක් ඉතාම ප්‍රශංසනීය කටයුත්තක් විදිහට හඳුන්වන්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ජීවිතය හා සම්බන්ධ බොහෝ සිදුවීම් මුළු මහත ಭಾರತ දේශය පුරාම පැතිර පවතිනවා. උන්වහන්සේ උපන් දේශය, උන්වහන්සේ බුද්ධත්වයට පත් වූ දේශය, පරිනිර්වාණය සිදු වූ දේශය